ಬದಲುಪುರ ನ್ಯೂಸ್. මේ බදුල්ල මහ නගර සභාව 1963 තමයි නගර සභාවක් හැටියට නම් කරලා තියෙන්නේ. දැන් මේ බදුල්ල නගරේ වෙසෙන ඔබ කවුරුත් දන්න ලංකාවේ පළාත් නමයක් තියෙනවා. ඒ පළාත් නමේ ප්‍රධාන නගරයක් මේ තියෙන්නේ. මම හිතනවා අපේ ලංකාවේ තියෙන පළාත් නමේ ප්‍රධාන නගර වලින් ගත්තම ඉතාම දුර්වල මට්ටමේ සංවර්ධනයක් තියෙන නගරෙ මෙතන කියලා. ඔබ රාත්‍රියේ බදුල්ල නගරේ ගිහිල්ලා බලන්න. කොච්චර අන්ධකාරයකද පැතිරලා තියෙන්නේ කියලා. ඔය තියෙන නිකන් පර්ණම ලයිට් කනකට ලයිට් එකක් ගැහුවා මිසක වෙන දෙයක් නැහැ. නගරේ වැද තියෙන ඔර්ලෝසු කනෝ ගාවක් තියෙන්නේ අඳුරක් සහිත පරිසරයක්. අපි වින්ස්ටන් ඩැස් ක්‍රීඩාංගණයේ වටින් පොඩ්ඩක් යනකොට බොහෝ වෙලාවට නැහැ වහගෙන යන මට්ටමට පත් වෙලා තියෙනවා. දැන් මේ බදුල්ල මහනගර සභා භූමිය කියන්නේ මහා භූමියක් නෙවෙයි. වර්ග කිලෝමීටර් 10.4යි තියෙන්නේ. මේ ඇතුලේ ජීවත් වෙන ජනගහනය 46258යි. මේසරේ ඡන්දේ පාවිච්චි කරන්න සුදුසුකම් ලැබලා තියෙනවා 33662. මේ නගරේ පාරවල් ටික කොහමද ඔබේ ගෙවල් දොරවල් වලට යන්න තියෙන්නේ? අතුරු වීදි වල පාරවල් ටික කොහමද? ඉතාම දුර්වල මට්ටමේ තියෙන්නේ. අපි දකිනවා ලංකාවේ ගත්ත සමහර නගර අතුරු නගර ප්‍රධාන නගර නෙවෙයි. මීට වඩා යම් මට්ටමකට ගෙනල්ලා තියෙනවා. නමුත් අපේ දිස්ත්‍රික්ක නායකයන්ට අපේ නගර සභාවේ පාලකයන්ට ඒ තත්ත්වෙට මේක ජීෙන්න බැරි වුණා. 2023 නගර සභාවේ අයවැයක් සම්මත වෙලා තියෙනවා. ඔබ ගෙවන බදු මුදල් ඇතුළු ලැබෙන මුළු මුදල කීයද දන්නවද? ලැබෙන මුළු මුදල 52,71,00,000 මේ වසරට ওই මහනගර සභාවට ලැබෙනවා. 9 වෙනිදා ඔබ තීන්දුව කරන්න. ওই 52,71,00,000 කාටද බාර දෙන්නේ? දැන් මේ බදුල්ල නගරය මීට අවුරුදු ගානකට උඩදී ඇවිල්ලා බැලුවත් දැන් බැලුවත් වෙනසක් නැහැ නේද? විශේෂ වෙනසක් නැහැ. විශේෂ දියුණුවක් නැහැ. තින්ත ටිකක් අලුතෙන් ගාලා ඇති. ටයිල් ටිකක් අලුතෙන් අල්ලලා ඇති. කච්චේරිය කියලා උසට ගොඩ නැගිල්ලක් හදලා ඇති. ඒ දෙහාගේ අලුත් මොක් හරි තියෙනවා. මේක නිකන් අගහුවෙට කියනව නෙවෙයි. මේක නිකන් බදුල්ලේ කඩමණ්ඩිය වගේ තැනක්. බදුල්ල දිස්ත්‍රික්කයේ මේ වෙනකොට වතු ෆැක්ටරි වහලා තියෙනවා 18ක් වහලා තියෙනවා. මේ බදුල්ල මහනගර සභාවට 16,844 දෙනෙක් වරිපණම් ගෙවනවා. ඔබ බදු ගෙවනවා. මේ බදුල්ල මහනගර සභාවට කඩ තියෙනවා 773ක් කඩ තියෙනවා. ඒ කඩවලට ඔබ කුලී ගෙවනවා. දැන් මොනවද කියන පහසුකම් මම අහන්නේ? නගරේ එහෙම පහසුවක් ඇවිල්ලා නැහැ. හැබැයි මේක ඓතිහාසික නගරයක්. මුදියංගනේ තියෙන පෞරාණික වටිනාකම් තියෙන මේක එක කාලයක යම් රාජධානියක් බවට පත් වෙච්ච තැන. නමුත් ඒක ඉතා දුර්වල මට්ටමේ තියෙන්නේ. එදා අපිට තියෙනවා විශාල කාර්යභාරයක්. මේ නගර සභා භූමිය ඇතුලේ තියෙනවා ජාතික පාසල් 5ක්. පළාත් පාසල් 14ක් තියෙනවා. ඒ අනුව දැක්කම අපිට විශාල පාසල් පද්ධතියක් දරුවෝ මේ නගරෙට අවුරුද්දට විශාල වශයෙන් මේ දරුවෝ මේකට ඇදීගෙන එනවා. දැන් මේ බදුල්ල මහනගර සභාවේ ඇතුලේ පෙර පාසල් තියෙනවා 23ක්. දෙමළ මාධ්‍ය 3ක් තියෙනවා. සිංහල මාධ්‍ය 20ක් තියෙනවා. දරුවෝ 800ක් මේ මහනගර සභාවේ පෙර පාසල් වල ඉගෙන ගන්න. එතන අපි කැමති අපේ දරුවන්ට තැනක් හදන්න. අපි කැමති මේ නගරේ දියුණු නගරයක් කරන්න. අපි කැමති මේ තියෙන අඳුර පළවා හරින්න. අපි කැමති මේ ජන ජීවිතයට අවශ්‍ය පහසුකම් යටිතල පහසුකම් ටික ලබා දෙන්න. අපි කැමති මේ නගරේ ආදායම් වැඩි කරගන්න ක්‍රමයකට යන්න. කරගන්න පුළුවන්කම තියෙනවා. 400 ගානක් සේවකයෝ ඉන්නවා. මේ නගර සභාව ඇතුලේ අපි මේ පරිපාලනය කර ගන්න ඕන විශාල සම්පත් ප්‍රමාණයක් තියෙනවා අපතයමින් තියෙනවා ඒවත් ප්‍රයෝජනට ගන්න ඕන පන්සල් විතරක් 22ක් තියෙනවා සිල් ආරාම විතරක් 4ක් තියෙනවා ඉස්ලාම් දේවස්ථාන 9ක් තියෙනවා Hindu දේවස්ථාන 4ක් තියෙනවා කතෝලික දේවස්ථාන 3ක් තියෙනවා බෞද්ධුණු කිතුණු ඉස්ලාම් Hindu 4 ගොල්ල ආගමික මතාවත් කරන තැන් මෙතන තියෙනවා ඒ තැන් වල අපි දකිනවා ඉතා දුර්වල මට්ටමේ පහසුකම් තියෙනවා ඒ ජනතාවට පහසුකම් ටික දීලා නැහැ. ඒක අපිට තියෙන විශාල කාර්යභාරයක්. අපේ පළාතේ ප්‍රධාන නගරේ, පළාතේ ප්‍රධාන රාජ්‍ය ආයතන මෙතන තියෙන්නේ. මේ විදියට දුර්වල මට්ටමක තියෙනවා. ඉතින් මේ නගර සභාවේ අපි බලය ඉල්ලන්නේ ඒවට යම් මට්ටමකට සාධාරණීෂ්ඨ කළා මේක යම් ප්‍රමිතියකට උඩකට ගන්න කියන බලාපොරොත්තු ඇතුව මේක ඉල්ලනවා. එහෙනම් අපි සූදානම් වෙලා ඉන්නවා. අපි රටේම පොරොන්දුවක් දීලා තියෙනවා. මේ කිසිදු කෙනෙක් පඩිය ගන්නෙ නැහැ ඔබේ කතරේ බලයට කියලා පඩිය පෞද්ගලික ප්‍රයෝජනට ගන්නෙ. අපි එක ප්‍රතිඥාවක් දීලා අවිල්ල තියෙන්නේ. පඩිය පොදු වරමුදලකට දාලා පොදු වැඩවලට ගන්නවා. පෞද්ගලිකව ගන්න නැහැ කියලා යෝගෙන් අපි ඡන්දේ ඉන්න. ඔබ තවමත් බදුලුපුර නිවුස් YouTube නාලිකාව subscribe කර නැතිනම් subscribe කර බදුල්ලේ නවතම තොරතුරු දැන ගැනීමට එක්වන්න.